සුබ දවසක් ඔයාලා හැමෝටම. මේ වීඩියෝවෙන් අපි කතා කරනවා නිතර දෙවේලේ ඇතිවන කැස්සට ගුණ දෙන ඉතාමත්ම වටිනා ඖෂධයක් නිවසේදීම සාදාගන්නේ කොහොමද කියලා. ඔබත් නිතර දෙවේලේ කැස්සෙන් පෙළෙනවා නම් මේ අත්බේත ඔබවත් සුවපත් කරાવી. මේක නැගෙනහිර යුරෝපයේ සහ රුසියාවේ ඉතාමත්ම ජනප්‍රිය අත්බේතක්. මේකට ඕනේ කරන්නේ කළු රාබු ගෙඩියක් සහ මී පැණි විතරයි. මේ රාබු වර්ගය ලංකාවේ තිබෙන රතු රාබු වර්ගය නෙමෙයි. මේකට ඉංග්‍රීසියෙන් කියනවා බ්ලැක් රැඩිෂ් කියලා. ඉතින් මේ රාබු ගෙඩි ඔයාලට ලංකාවේ තියෙන සුපර් මාකට් වලින් මිලදී ගන්නට පුළුවන්. රාබු ගෙඩි තෝරගනිද්දී ඔබ මධ්‍යම ප්‍රමාණයේ රාබු ගෙඩි තෝරගන්නත් පරිස්සම් වෙන්න. දැන් අපි බලමු මේක හදන්නේ කොහොමද කියලා. මුලින්ම රාබු ගෙඩිය හොඳින් සෝදගන්න. දැන් මේ විදියට උඩ කොටසයි යට කොටසයි කපා වෙන් කරගන්න ඕනේ. එහෙත් මතක තියාගන්න ඕනේ වෙන් කරපු උඩු කොටස විසික් කරන්න එපා. මොකද ඒක අපි මූඩියක් විදියට පසුව පාවිච්චි කරනවා. දැන් මේ රාබු ගෙඩිය මැදින් මේ විදියට හොඳට ආරන්න ඕනේ. මේකට ඔබට පීයක් හරි නැත්තම් ඇඳක් හරි පාවිච්චි කරන්න පුළුවන්. බොහොම පරිස්සමෙන් මේ දේ කරන්න, මොකද ගොඩක් තද කරලා ආරන්න ගියොත් රාබු ගෙඩියේ පිටත කොටස සිදුරු වෙන්න පුළුවන්. මේ විදියට රාබු ගෙඩියේ මැද කොටස හාරලා ඉවර කරාට පස්සේ මී පැණි ඒක මැදට වත් කරන්න ඕනේ. මේ සීතල නිසා මී පැණි ඝනකම් වෙලා තියෙන්නේ. එහෙත් ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද මී පැණි මේකට වත් කරායින් පස්සේ ටික වෙලාවකින්ම ඒක ද්‍රව්‍ය බවට පත් වෙනවා. මේ විදියට මී පැණි රාබු ගෙඩිය ඇතුළට දැම්මට පස්සේ මීට කලින් ඔබ කපලා වෙන් කරපු කොටසින්ම මේක වාගන්න පුළුවන්. මෙන්න මේ විදියට. දැන් මේක පැය 12ක් විතර මේ විදියට පැත්තකින් තියන්න ඕනේ. මේ තියෙන්නේ දැන් මේක පේන විදිය. දැන් මේ රාබු ගෙඩිය ඇතුලේ තිබෙන මී පැණි ඔයාලට පුළුවන් බෝතලයකට හරි වීදුරුවකට හරි දාලා පාවිච්චියට ගන්න. මේ සකස් කරගත්තු මී පැණි වලින් හැන්දක් ඔබ දවසට 3 වරක් පානය කරන්න ඕනේ. බොහෝ වෙලාවට මේ හත්බේතෙන් කැස්ස රෝගය එක දවසින්ම සුවපත් වෙනවා. එහෙම සුවපත් වුන් නැත්තම් ඊළඟ දවසෙත් මේ විදියටම හදාගෙන දවසට 3 පාරක් පානය කරන්න. මේක වැඩිහිටියන්ට වගේම කුඩා දරුවන්ටත් බොහොම ගුණදායක බෙහෙතක්. මේ අත්බේත ඉතාමත්ම පහසුවෙන් හදාගන්න පුළුවන් නිසා ඔයාලටත් මේක නිවසේදීම සරලවම හදාගන්න පුළුවන් වේවි. මේ වගේම තවත් ඔයාලගේ ජීවිතය සුවපත් කරන්න පුළුවන් වීඩියෝවකින් මම යලිත් එන්නම්. සබස්ක්‍රයිබ් කරලා නැත්නම් අපේ YouTube channel එකටත් සබස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්. අපේ channel එකේ අලුත්ම වටිනා වීඩියෝස් බලන්න පහතින් තියෙන subscribe button එක click කරලා මේ පුංචි සේනුවත් click කරන්න අමතක කරන්න එපා.